ළමයි ඔයාලා දන්නවද ඔයාලගේ O level commerce paper එක හැදෙන්නේ 90%ක්ම ගිය අවුරුදු වල පාස් පේපර්ස් වලින් කියලා? ඔව්. අනිත් එක ඔයා O level commerce විභාගෙට ලෑස්ති වෙන ඉංග්‍රීසි මීඩියම් දරුවෙක්ද? එහෙමනම් මේ වීඩියෝ එක ඔයාට. සාමාන්‍යයෙන් ඔයාට කවුරුත් කියන්නේ නැති රහසක් තමයි ඔයාට O level විභාගෙදි ඒ සාමාර්ථයක් ගන්න නම් අනිවාර්යයෙන්ම ඔයා පාස් පේපර්ස් ටික ටයිම් තියලා කරලා තියෙන්න ඕන. මේ නිසාම කොමර්ස් මාස්ටර් අපි වැඩසටහනක් පටන් ගන්නවා පාස් පේපර් කැම්ප්. ගිය අවුරුදු කිහිපයේම පාස් පේපර්ස් ඩිස්කස් කරන්න යන්නේ 2019, 20, 21, 22, 23 සහ 24. මේ සෑම අවුරුද්දකම පාස් පේපර්ස් මුල සිට අග වෙනකන් කතා කරන්න යන්නේ ප්‍රශ්න අසමින් ඉගෙන ගන්න පුළුවන් මුළු ලංකාවටම ඔන්ලයින්. මේක සිස්ටමැටික් අප්‍රෝච් එකෙන් කරන්නේ මුලින්ම පාස් පේපරේ ටයිම් තියලා කරවනවා, ඊට පස්සේ ඒ වෙලේම ඩිස්කස් කරනවා. ඒක විතරක් නෙමෙයි, ඒ වෙලේම ඔයාට මාකින් ස්කීම් එකත් ලබා දෙනවා. මේ වටිනා අවස්ථාව මග හරව ගන්න එපා. ඔයාට තියෙන්නේ බොහොම සුළු කාලයේ O level විභාගෙට. හැබැයි ඔයාට හිතෙන්න පුළුවන් මේ ප්‍රශ්න අසමින් ඉගෙන ගන්න පුළුවන් ක්ලාස් එක එකක් හරි මිස් වුණොත් බය වෙන්න දෙයක් නෑ. පැය 48ක් ඇතුළත අපි රෙකෝඩින්ග්ස් ටික අප්ලෝඩ් කරනවා වෙබ්සයිට් එකට. ඒ හින්දා ඔයාගේ ඒ සාමාර්ථයකට යන ගමන අපි මේ දැන් මේ පටන් ගමු.